සියලු දෙනාටම සුබ දවසක්. මීට කලින් මම වීඩියෝ දෙකක් දැම්මා බිත්තර කටු පොහොර ගැනයි තේ කුඩු පොහොර ගැනයි. මං හිතනවා ඔයාලා ඒ වීඩියෝ දෙකම බලන්න නැති කියලා. බලලා නැත්නම් මේ වීඩියෝ එකේ යටින් ඒ වීඩියෝ දෙකේ ලින්ක් දාලා තියෙනවා. ඒ වීඩියෝ දෙක බලන්න. මොකද අද අපි මේ වීඩියෝ එකෙන් කතා කරන්නේ ඒ පොහොර වර්ග දෙකම එකතු කරලා හදන පොහොර එකක් ගැන. ඒ නිසා මේ වීඩියෝ දෙකේ ඇති විස්තරය ඔබටත් ගොඩක් වැදගත් වෙයි. ඉතින් ඊට කලින් මම ඔයාලට ආරාධනා කරනවා මගේ channel එක subscribe කරලා නැත්නම් subscribe කරන්න කියලා. bell icon එකත් click කරන්න කියලා. හරි අපි දැන් පොහොර එක ගැන කතා කරමු. මම කලින් මේ වීඩියෝ දෙකේ විස්තර කරා තේ කුඩු වලත් බිත්තර කටු වලත් අන්තර්ගත මූලද්‍රව්‍ය හා පෝෂක ගැන. තේ කුඩු තරමක් ආම්ලික ගුණ වලින් යුක්තයි. බිත්තර කටු තරමක් බාෂ්මික ගුණ වලින් යුක්තයි. ඉතින් මේ පොහොර වර්ග දෙකම එකතු කිරීමෙන් සාදා ගන්නා පොහොරෙහි pH අගය ආම්ලික හෝ බාෂ්මික ස්වභාවයන්ට බර නොවි මධ්‍යස්ථ අගයක් ගන්න නිසා ඕනම භෝගයකට ඕනම අවස්ථාවකදී මේ පොහොර එක යොදා ගන්න පුළුවන්. හරි අපි දැන් මේ පොහොර එක හදමු. මුලින්ම බිත්තර කටු අරගෙන හොදලා වේල ගන්න ඕනේ. ඊට පස්සේ බ්ලෙන්ඩර් එකක් භාවිතයෙන් හෝ අත්වන් ගෙඩියක් භාවිතයෙන් කොටාගෙන බිත්තර කටු හොඳට කුඩු කරගන්න ඕනේ. බිත්තර කටු වල 90% පමණ අඩංගු කැල්සියම් මගින් ශාක වලට ලැබෙන ප්‍රධානම දේ තමයි ශාකවල මූල මණ්ඩලය හා සෛල බිත්ති වර්ධනය. ශාකවල සෛල බිත්ති හොඳින් වර්ධනය වී ශක්තිමත් වීමෙන් ලැබෙන වැදගත් වාසියක් තියෙනවා. ඒ තමයි පලිබෝධකයින්ට ඒ ශාකවලට හානි කරන්න තියෙන අවස්ථාව අඩුයි. ශාකවල මුල් කඳ පත්‍ර ශක්තිමත් නැතිව ලපටි ස්වභාවයෙන් තියෙද්දී පහසුවෙන්ම පලිබෝධකයින්ට ඒ ශාකවලට හානි කරන්න පුළුවන්. ඉතින් අපි මේ විදිහට බිත්තර කටු කුඩු ටික හදා ගන්න ඕනේ. ඉන්පසු තේ කුඩු හොඳට වේලගෙන තමයි මේකට ගන්න ඕනේ. කැටකට වගේ තියෙනවා නම් ඒවා කුඩු කරගන්න. මේ විදිහට පාවිච්චි කරලා ඉවත් කරන තේ කුඩු හොඳින් වියලා කැට තියෙනවනම් කුඩු කරලා සූදානම් කරගන්න. බිත්තර කටුත් සියුම් විදිහට අපි කුඩු කරගෙන තියෙන නිසා තේ කුඩුත් ඒ වගේම තිබුණොත් හොඳට කවලම් කරගන්න පුළුවන් වෙනවා. ඊට පස්සේ බිත්තර කටුයි තේ කුඩුයි එකම භාජනයට දාලා හොඳට කවලම් කරගන්න. මේ පොහොර එක හදද්දී බිත්තර කටු කුඩු වලට වඩා ටිකක් වැඩියෙන් තේ කුඩු යොදා ගන්න ඕනේ. ඒ කියන්නේ බිත්තර කටු කුඩු කොටස් එකකට තේ කුඩු කොටස් එකහමාරක් වගේ යොදා ගන්න. මොකද බිත්තර කටු කුඩු පිටි වගේ ස්වභාවයෙන් තියෙන නිසා එහි අන්තර්ගතය වැඩි තේ කුඩු වලට වඩා. ඒ නිසායි බිත්තර කටු වලට වඩා තේ කුඩු වැඩියෙන් යොදා ගන්න. මේ පොහොර එක ඔබට ඕනම ශාකයකට ඕනම අවස්ථාවකදී යොදා ගන්න පුළුවන්. ඔබේ ගෙවත්තේ භෝග වගාවටද මල් වගාවටද මේක සුදුසුයි. මේ පොහොර දිගින් දිගටම ඔබ පාවිච්චි කරොත් ඔබේ වගාව විශාල සරුසාර බවක් කරා ගෙන යන්න පුළුවන්. මොකද බිත්තර කටු වල අධිමාත්‍ර හා අංශු මාත්‍ර මූලද්‍රව්‍ය 27ක් පමණ අඩංගු වෙනවා. ඒ වගේම තේ කුඩු වලත් අධිමාත්‍ර හා අංශු මාත්‍ර මූලද්‍රව්‍ය විශාල ප්‍රමාණයක් අඩංගු වෙනවා. එතකොට ඒ සියලු පෝෂණයම ඔබේ වගාවට මල් පැලවලට ලබා දෙන්න පුළුවන්. මේ පොහොර එක ඔබ පාවිච්චි කිරීමෙන් බලන්න ඔබට මොනතරම් පහසුවෙන් ඉතාම සරල විදියට ඔබ අපතේ දාන දේවල් වලින්ම මේ පොහොර එක හදා ගන්න පුළුවන්ද කියලා. හරි දැන් අපි පොහොර එක හදාගෙන ඉවරයි. දැන් අපිට පුළුවන් මේ පාවිච්චි කරන්න. මගේ වගාමාළු වල බතල වගාවට මම මේ පොහොර එක යොදනවා. පැල වටේට පස බුරුල් කරගෙන පොහොර පැල වටේට යොදන්න. ඊට පස්සේ ජලය යොදන්න. අපි පොහොර යොදලා ජලය යෙදුවම තමයි ඒ පොහොර ශාකවලට අවශෝෂණය කරගන්නේ. ඒ නිසා ඔබ භෝගවලට ජලය යොදද්දී බඳුනක හෝ වගාමාළු වල ඇති භෝගවලට වතුර යොදද්දී එහි පසට අවශ්‍ය ප්‍රමාණයට වඩා වැඩියෙන් වතුර දාන්න එපා. බඳුනට වතුර දැම්මම ඒ වතුරට පොහොරේ ඇති පෝෂක නිදහස් වෙනවා. ජලයට නිදහස් වන පෝෂක ජලය හරහා මුල් මගින් අවශෝෂණය කරගන්නවා. වතුර වැඩිපුර දැම්මම බඳුනෙන් ඉවතට ගලාගෙන යන වතුරත් එක්ක ඒ පෝෂණයත් ඉවත් වෙලා යනවා. ඒ නිසා ඔබ හොඳින් මේ කාරණය මතක තියාගන්න. හැම වෙලෙම වතුර දාද්දී ඒ පසට අවශ්‍ය ප්‍රමාණයට විතරක් දාන්න.
වැඩි හොඳට කියලා වතුර වැඩියෙන් යෙදීමෙන් පස්සේ ඇති පෝෂක ඉවත් වීමත් හා තවත් ශාක වලට බොහෝ අහිතකර තත්ත්වයන් ඇතිවීමක් තමයි සිද්ධ වෙන්නේ. මේ පොහොරෙහි අඩංගු බිත්තර කටු හා තේ කුඩු යන දෙවර්ගයෙන්ම සිද්ධ වෙන බොහෝ දේවල් අතර ප්‍රධාන කාර්යයක් තමයි මුල්වල වර්ධනය හා අංකුර වර්ධනය වේගයෙන් සිද්ධ වීම. ඒ නිසා මේ වගේ පැල හැදීගෙන යන කාලයේදී මේ පොහොර යොදා ගැනීමෙන් ඒ පැලවල වර්ධනය නිරෝගීව වේගවත්ව සිද්ධ වෙනවා. ඒ වගේම මල් හට ගැනීමට හා පල හට ගැනීම උත්තේජන කරන ගුණ මේ පොහොරෙහි ඇති නිසා භෝගවල මල් පිපීමට ආසන්න කාලයේදී යොදන්නත් පුළුවන්. විශේෂයෙන්ම මල් පැලවලට මේ යොදා ගැනීමෙන් ඉහළ ප්‍රතිඵල ලබා ගන්නත් පුළුවන්. ඉතින් අපිට මේ විදියට භෝග, විසිතුරු පත්‍ර ශාක, මල් පැල ආදී ඕනම ශාකයකට යොදා ගන්න පුළුවන්. ඔබට පහසුවෙන්ම හදා ගන්න පුළුවන් වටිනා පොහොරක් ගැනයි අද කියලා දුන්නේ. ඉතින් ඉදිරියටත් මේ වගේ වටිනා කරුණු ඔබට ගෙන එන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් සියලු දෙනාටම සුබ දවසක්. තෙරුවන් සරණයි.